වර්තමාන දිවා ගුහාව ලෙසින් අනුමාන කරන මේ බටතොට ලෙන පිහිටියේ සබර්ගම් පළාතේ කුරුවිට සිරිපා මාර්ගයේ කුරුගඟ නිම්නේ. ජනප්‍රවාදයට අනුව සමන් දෙවියන්ගේ සොහොයුරයන් දෙදෙනා ජීවත් වූ බටතොට කඳුයායේ ශ්‍රීපුර නම් ගල්ලෙනද ඊට දකුණින් පිහිටා තිබෙනවා. දිවා කාලයේ මුළුල්ලේම සූර්යාලෝකය රඳා පවත්නා හේන් දිවා ගුහාව නමින්ද බටතොට කඳුයායේ පිහිටිහෙයින් බටතොට ලෙන වශයෙන්ද මේ ජනවහරට එක් වී අවසන්. වංශකතාවල හා නූතන විත්ති කතාන්තරවල සඳහන් පරිදි බුදුන් වහන්සේ සමන් දෙවියන්ගේ ආරාධනෙන් සමන්ත කූටේ මත සිරිපා ලාංඡනය පිහිටුවා 500ක් මහරහතුන් පිරිවරා දිවා ගුහා ලෙනට වැඩම කර දිවා විහරණය කළ බව කියවෙනවා. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.